පත්තිනි දේව කන්නලව්ව ශ්‍රවණය කරන ඔබටත් ඔබගේ පවුලේ සියලු දෙනාටත්, කුඩා දරුවන්ටත්, ගැබිණි මාතාවන්ටත් උතුම් වූ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේගේ ආශිර්වාදය ආරක්ෂාව සැලසේවා. සාදු සාදු සාදු. ආරක්ෂාය බෝ වේවා. අපරිමිත දයානුකම්පා පූර්වකව මේ නරලොව සත්වයින්ගේ ඉෂ්ඨාභිවෘද්ධි වර්ධනය කරමින් වැඩ වාසස්ථානය කරන්නා වූ සිද්ධ මధుර මාල පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේට කියා සැල කර සිටින කන්නලව්ව දිවැස් එළියේ දිවැස් කරුණාවට ගෙන බලා වදාරා ඔබ වහන්සේ දිව්‍යාංගනාවුන් වහන්සේගෙන් භක්ති ප්‍රණාමයෙන් අයද සිටින්නා වූ සකල අභිමතාර්ථයන් ඉෂ්ට සිද්ධ කර දී වදාරන සේක්වා. සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේ ඔබ දිව්‍යාංගනාවන් වහන්සේ මේ ලොව සත් වාරයක් පහළ වූ හෙයින් සත්පත්තිනි යන නමකින්ද 12 වාරයක් පහළ වූ හෙයින් දොළොස් පත්තිනි යන නමකින්ද ප්‍රසිද්ධ වැඩ වාසය කරන්නා වූ සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට සැල කර සිටින්නා වූ මොවුන්ගේ සකල උවමනාවන් සාධනය කර දී වදාරන සේක්වා. තවද විපුල ගුණ දසත හැර සකල ධන මවිත කර දෙමට මලින් ගිනි කන්දෙන් අයි කඳුලෙන් විදුලියෙන් පිණි බින්දුවෙන් සිඟා රැල්ලෙන් මවිත අඹෙන් සලු පොටෙන් නුග පත්‍රයෙන් කඳුරු පොත්තෙන් හෙනෙන් උපත ලැබ සෘද්ධිමත් දිව්‍ය ඥාන වික්‍රමයෙන් සුර ලොවින් අසුර ලොවට වරන්ගෙන අසුර ලොවින් නාග ලොවට වරන් ලබාගෙන නාග මාණික්කයක් අත දරාගෙන පුන් කලසක් ශ්‍රී හස්තේ ලබාගෙන නවගමුවේ හිමි දේව මාලිගාවට අධිපතිව ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේගේ බල වික්‍රමය බලනු වස් දෙදෙව් ලොවට අධිපති ශක්‍ර දේවේන්ද්‍රයෝ එව් කොස් කණුවේ දලු ඇද දෙවතුමා පළගන්ට වරන් දුන්නා. සත්‍යවාදී සැබෑවී නම් සත්‍යානුභාවයෙන් ඔබ වහන්සේට සැල කර සිටින කන්නලව්ව දිව සවනටගෙන මොවුන්ගේ අභිමතාර්ථයන් සාධනය කර දෙන සේක්වා. තවද ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේගේ රුවන් සලඹ සත් නමක් මැදගොඩ ඇල්ලට ඇලි කිඹුල් වාහනයට පිටින් වැඩම කරවා මැදගොඩ ඇල්ලේ කෙළි පුද ගන්ට වරන් දුන්නා. සත්‍යානුභාවයෙන් ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේ අඳුන්ගිර පර්වතය පිට තපස් රකිනු දුටු ශක්‍ර දේවේන්ද්‍රයාණන් පත්තිනියගේ තෙද බලමි සිතා මහලු වෙහෙසකින් වෙතට පැමිණ නගණ්ඩිය මට දානයක් දෙවැයි සැල කළ තැනේදී කුමන දානයක් දැයි අහා වදාරා අඳුන්ගිර පයින් මඩ කර දියෙන් ගිනිගෙන බොජුන් තනා දෙනමයි කී තැනේදී සිනා පහළ කර සත්‍යක්‍රියාවෙන් සිත එකඟ කර අඳුන්ගිර පයින් මඩ කර සුවඳ හැල්ලිස පස්වා සත්පැයක් ඇතුළතදී දැන් දැන් පිසදුන් තෙද බලෙන් ඔබ දිව්‍යාංගනාවුන් වහන්සේට සැල කර සිටින මොවුන්ගේ සියලු අධිෂ්ඨානයන් ඉෂ්ට කර දී වදාරන සේක්වා. තවද පුරාණ කලක නාග රජුන් මව්පිය වූ සිද්ධ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේ පෙර දෙවැස් දුටු බලෙන් හිමිතුමන් මැරූ රොසින් සැරවරන් පණි රජුන් තෙත මකා ප්‍රතාප සුගන්ධයෙන් දිලිරුවන් තෙදින් පෙර මේ කපට මේ ශ්‍රී ලංකාද්වීපයට මන්තොණ්ඩුපුරයට කැලිපුරය නුවරට නවගමුවේ හිමි මාලිගාවට යහත්ම දිවැස් කරුණාකර වැඩ වදාරන්නා වූසිද්ධ පත්තිනි මధుර මාල දිව්‍යාංගනාවුන් වහන්සේට දොහොත් මුදුනේ තබා වඳිමින් කියා සිටින කන්නලව්ව දිවනෙතින් බලා දිව කනින් අසා මොවුන්ගේ සකල අභිමතාර්ථයන් අද මෙවෙලේ පටන් සාධනය කර දී වදාරන සේක්වා. තවද මොවුන්ට වැඳී වැළඳී එන්නා වූ දේවී දෝෂාන්ධකාරයන්ද ග්‍රහ දෝෂාන්ධකාරයන්ද වින දෝෂාන්ධකාරයන්ද යක්ෂ භූත ප්‍රේත පිශාච කුම්භාණ්ඩාදීන්ගෙන් පැමිණියා වූ දෝෂාන්ධකාරයන්ද ඇස් වහ කට වහ හිත් වහ දෝෂාන්ධකාරයන්ද වාතයේ පිතේ ශ්ලේෂ්මාවේ යන ත්‍රිදෝෂයන්ගෙන් වෙත පැමිණියා වූ දෝෂාන්ධකාරයන්ද මෙකී නොකී සකල දෝෂාන්ධකාරයන්ම ගසා දුරුවන් කර දී සුභ සාන්තියක් සලසා දී වැඩ වදාරන සේක්වා. ඔබ කීර්ති පස්වා දහසක් ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා. පත්තිනි දේව කන්නලව්ව ශ්‍රවණය කරන ඔබටත්.. ඔබගේ පවුලේ සියලු දෙනාටත් උතුම් වූ පත්තිනි දිව්‍යාංගනාවුන් වහන්සේගේ ආශිර්වාදය ආරක්ෂාව සැලසේවා.